අද කාලේ ගෙයක් හදන්න ගියාම. බසුනේ. ආ මේ සසා මහත්තයා. ආ ඉතින් දන්නවනේ මට වැඩක් බාර දුන්නොත් එන්න ගැව්වෝ වගේ තමයි. වචන දෙයක් ලිස්සනවා තමයි. ඔයාලට මගේ වැඩ ලිස්සන්නේ නෑ මහත්තයා. හරි? මේ බාසුන්නේ ඒක නෙමෙයි. දැන් මේ වැඩේ තව චුට්ටයි තියෙන්නේ. පොඩ්ඩක් නෙමෙයි හදන්න තියෙන්නේ. මේකට බඩු කොච්චර වගේ යයිද තව? ආ ඔව් බඩු ටිකක් නම් ගේන්න ඕන තමයි. ඒ නෝට් එකක් දාගන්නකෝ ඕකට. දාගන්න. ඔව්. වැලි කියුබ් 100යි, ගල් කියුබ් 100යි, සිමෙන්ති කොට්ට 75යි. මේ පොඩි කෑල්ල ගන්න උත්තර බඩු තෝගයක්. මේ පිස්සුදු බාසුන්නේ. මේ මහත්තයා මගුල් කතා කරන්න එපා. මමනේ බාසුන්නේ. නමුත් ලියා ගන්නවකෝ. හරි හරි කියන්න කියන්න කියන්න. කම්බි 50යි, මේ බ්ලොක් ගල් 2000යි, ගඩොල් 1000යි, වී මිටි 4යි. වී මොන මොකටද මේ ස්ලැබ් එකක් ගන්න වී මොකටද? මම දන්නේ නෑ නේ මේ ස්ලැබ් එක දැම්මට පස්සේ ඒක උඩ එලලා එතකොට තමයි මේක ෆික්ස් වෙන්නේ ෆික්ස් වෙන්නේ. තේරුණාද? දන්නේ නෑනේ සමුසෙලා ලියා ගන්නවා කොයි කියද්දි. හරි හරි කියන්නකෝ. පොල් ගෙඩි 10යි, බෝංචි කිලෝ 1යි, ඊට පස්සේ සාල 250යි, ඊළු ලූණු කිලෝ 1යි,